මේ මගුල වැඩ කරන්නේත් නැති. අයියෝ. චුරු පුතා, මෙහෙමවා. ඕ ඉන්නේනවා. මේ මේක දෙරට හුවෙන්නේ නැහැ. වැඩ බලන්න. ඉතින් හොඳයිනේ. අනේ මේ මගේ මූත අහගෙන මේක හදපන්. ඉන්න ඉන්න බලන්න. ඔන්න හරි. අම්මෝ දෙයවල වගේ. දැන් ගිහරටි හොදපන්. මොන ටිකද? අර බලන් ටිකේ මම කිව්වම තරක් නැද්ද? ආ පොවම් මේ ටීවී එකේ මෙලෙන්න තෝරි හොදන්න ගිහිල්ලා. මගෙන් කෝටු පාරක් කන්නේ ඉස්සෙල්ලා ගිහිල්ලා හොදපන්. අම්මෝ තව පැය චූටි වෙලාවයි තියෙන්නේ. බලන්න ඕන හින්දුව තමයි කියලා දාලා. අම්මෝ තා චූටි වෙලා පරක්කු වුණා නම් හින්දුවත් බලන්න වෙන්නේ. බුදු ඉවසිල්ලක් නෑ අපට හමාර වෙනකන්. ඒ ගමන කරන බ්‍රේකින් නිවුස් එක. අදිනියට එකක් දාන්නද? 24 මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. අද රාත්‍රී 10 සිට 30වෙනිදා අලුයම 4 දක්වා දිවයින බලපලොත් වෙන පරිදි අධිනීතිය පැනවීම හේතුවෙන් අද රාත්‍රී 8:30ට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ජාතිය ඇමතීමට කටයුතු සූදානම් කර ඇති බව මේ දැන් මාධ්‍යයේ ඉදිරිපත් කරා. වැඩිදුර තොරතුරු 655 ප්‍රවෘත්ති විකාශයෙන් දැනගන්න. ගෝතෝ තුටුපුතා මොකද මේ කෑ ගහන්නේ? බය කරන්නේ නැව පිසුද? බලබංග පුතේ මේ මිනිහට ජාති අමතන වෙලාවක් ඇත්තෙම නෑනි. හැමදාම අටහමාරි ජාති අමතන්නේ. මං ඊනම් ආසාවෙන් ඉදී මේ කොටස බලන්න. දැන් ඉතින් ඒකත් නෑනේ බලන්නකෝ. මේ මිනිහට නම් හොඳක් වෙන්නේ නෑ. අඩේ ඒ කියන්නේ දෙවලින් නෙවෙයි නැද්ද? හොඳ වැඩි. සාදු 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 සාදු. මගේ මූත අහගෙන තු මෙල් පලයන්ද? මම මෙතන මේ මොන තරම් හිතේ වේදනාවෙන් ඉඳින්නේ. තේරෙන්නේ නැද්ද ඒක? පලයන්ද? ඉන්නාලුවනේ ඔයාලා අපේ වීඩියෝ වලට කැමති නම් අපේ channel එක subscribe කරන්න හොඳේ. ඉතින් මේ වීඩියෝ එක කැමති නම් ඔයාලා like එකක් දාලා comment එකක් දාන්න මතක් කරන්න එපා යාළුවනේ. තවත් වීඩියෝකින් හම්බ වෙනකන් ඔයාලා පරිස්සමෙන් ඉන්න ඕනි.